දැන් පහුගිය කාලේ ඔබ ආයතනයේ ගෑස් මිල ඉහළ දැම්මා. වෙළඳපළ තුල ගෑස් හිඟයක් ඇති වුණා. ඇත්තට මේක ගෑස් හිඟයක් මවාපෑමක්ද එහෙම නැත්නම් මොකක්ද මේ ගෑස් මිල සූත්‍රය? ගාක් අය මේ ගෑස් ගැන කතා කරනවා ගෑස් ගැන නොදැන. අපි ආගම් වශයෙන් බෙදි. මුස්ලිම් අය වෙනම මුස්ලිම් දේශපාලන. සිංහල මිනිස්සු වෙනම බෙදි. බෞද්ධ අය වෙනම. මේකේ කල්චරල් ෆිට් එකක් නැහැනේ අපේ ලංකාවේ. ඒක හොඳටම කියනවනේ. ගොවියෝ උද්ඝෝෂණය කරන්න බෑ. ගුරුවරු උද්ඝෝෂණය හැම මිනිස්සු සමාජයේ අසාධාරණ නිසානේ එහෙම උද්ඝෝෂණය කරන්නේ. නීතිය සහ සාම. එක රටක් එක නීතියක්ද? ඒක කියන්නේ නීතිය එකයි හැමෝටම. අද එහෙම නැහැනේ දේශපාලඥයෝට එක නීතිය. දුප්පත් මිනිහට එක නීතිය. පොසත් නැහැ. දුණත් ගත්තොත් මේ තියෙන කොළඹ වරායයි කොටස් විකුණනවානේ ඉන්දියාවට. අපිට ඇත්තටම අපි ෆේල් නේ. රටට හොඳ නායකයෙක්. මේ රටේ ව්‍යවසායකයෙක් වීම සාපයක්. අපි ශ්‍රී ලාංකිකයෝ. අපි සෞභාග්‍යමත් රාජ්‍යයක ජීවත් වෙනනේ. ආස ඒක නැති නිසානේ ගොයක් ගොඩක් අය ඕස්ට්‍රේලියාවට වෙන රටවල